හයි හයි, කාලෙකින් පස්සේ ඉතින් මගේ වොයිස් එක දැකලා කට්ටිය මොකුත් හිතන්න එපා, මට සනීප නෑ ගොඩාක්ම. මේක බබාගේ ස්කූල් හෝම්වර්ක් එක. ඉතින් මං එයාට මම වුණොත් හරි අපේ ගෙදර කට්ටිය වුණොත් හරි එයාටම කරන්න දෙනවා. එයා තාම පුංචි වුණාට එයාටම කරන්න දෙනවා. බලන්න ඔයාලම බලන්න එයා කරන ලස්සනම විදිය. ඉතින් එයාට එයා පුළුවන් විදියට කරොත් තමයි ඉස්සරහට ඉදිරියට එයා යන්නේ. ඇත්තටම එයාගේ මාක් ෂීට් එක බලලා මං හරිම සතුටු වුණා. එයා හැමදේම තනින් කරනවා. ඉතින් පේරන්ට්ස් ටීචර් මීටින් ගියාමත් මට මාරම සතුටක් දැනුණා අම්මා කෙනෙක් විදියට. මගේ ළමයාට පුළුවන් හැමදේම මං කියලා දීලා අද අපි හොඳ මට්ටමට ගෙනල්ලා තියෙන්නේ අපේ ගෙදර කට්ටියත් හරි. ඉතින් මමත් හරි හබිත් හරි ගොඩාක්ම හොඳ මට්ටමට ගෙනල්ලා තියෙන්නේ. ඉතින් ඒක ගැන හිතුවම අම්මා තාත්තා විදියට අපිට ගොඩාක් සතුටුයි ආඩම්බරයි.